ඔන්න ඉතින් අද කියන්න යන්නේ ලංකාවේ පළවෙනි වරට හදපු සුපිරිම ටෙලිග්‍රෑම් බොට් එකක් ගැන. මේ බොට් එකේ නම තමයි හොට් බොට්. ඉතින් ඒවට ගහන අය ඔයාලා හැමදාම ලොස්ට් වෙනවා, සිග්නල් ගෲප් වලට සම්බන්ධ වෙනවා, සිග්නල් ඒවා ලොස්ට් වෙනවා, සල්ලි පරදිනවා. අන්න එහෙම අයට තමයි මේක දාලා තියෙන්නේ. අනිවාර්යෙන් දවසට ලක්ෂයක් වත්තු ගන්න පුළුවන්. දවසට ඕන තරම් සිග්නල් හදා ගන්න පුළුවන්. 100%ක්ම නිවැරදිව සිග්නල් එක ක්‍රියේට් කරන බොට් කෙනෙක් ගැන තමයි මම කියා දෙන්නේ මම. ඉතින් බලන්න කොහොමද යන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයාලට ලින්ක් එක, මේ බොට්ගේ ලින්ක් එක මේ වීඩියෝ එක පල්ලෙහා තියෙනවා. හරිද? මේ ලින්ක් එක තියෙනවා. නැත්නම් මෙන්න මේ Telegram ID එක හරි ලින්ක් එක හරි පල්ලෙහා තියෙයි. හරිද? ඉතින් ඔයාට මේක Facebook, YouTube, WhatsApp කොහොම හරි අර මේ ලින්ක් එක හම්බ වෙයි. හම්බුනාට පස්සේ ඔයාලා ගිහිල්ලා මෙන්න මේ ලින්ක් එක ක්ලික් කරන්න. හරිද? ක්ලික් කරපුවාම මෙන්න මෙහෙම ඔයාව අරගෙන යයි ඒ බොට්, Telegram bot. හරි. ඔන්න තියෙනවා මෙන්න මේ Telegram bot. මේ තියෙන්නේ unknown Telegram bot එකට ආවා. ඉතින් මේ තියෙන්නේ Telegram bot එකේ, මම, ඒකේ විස්තර. ඉතින් මං ඔයාලට කියන්නම් කොහොමද මේකට යන්නේ කියලා. මේ වගේ Telegram bot ගියාම ඔයාට මෙන්න මේ වගේ මොනවද මම මේකට රෙජිස්ටර් වෙලා ඉන්න හින්දා තමයි මේ පෙන්නන්නේ. නැත්තම් ඔයාට ස්ටාර්ට් කියලා තියෙයි. ස්ටාර්ට් කියලා තිබ්බේ නැත්තම් මෙන්න මේ විදිහට, ස්ටාර්ට් කියලා ගහන්න. අන්න එහෙම ගහපුවාම මේකේ සිග්නල් හදාගන්න විදිය එයි. එහෙම ස්ටාර්ට් කියලා ගහපුවාම සිග්නල් හදාගත්තේ නැත්තම් සිග්නල් හදන විදිය මේ විදිහට එන්නේ නැතුව වෙන මොනවා හරි පේමන්ට් ඩීටේල් හරි මොනවා හරි එනවා නම් ඒ කියන්නේ ඔයා තාම මේකට රෙජිස්ටර් වෙලා නෑ. එතකොට ඒකේ යට තියෙ මෙන්න මේ වගේ කන්ටැක්ට්, හොට්බොට් ඇඩ්මින් කියලා මෙන්න මේක ක්ලික් කරලා මැසේජ් එකක් එවලා, කී එක ගන්න ඕනේ. කී එක ගන්න කොහොමද කියලා අහන්න. එතකොට මං කියන්නම් කී එක ගන්න විදිය මං කියලා දෙන්නම්. ඒකෙන් කී එක ගන්න පුළුවන්. හරිද? ඉතින් ඊට පස්සේ ඔයාලට මේකේ තියෙන්නේ, මේකේ තියෙනවා අපිට, බෙට් කරන්න පුළුවන් විදිය. ඒ කියන්නේ කොහොමද බෙට් කරන්නේ? කොහොමද බෙට් කරන්නේ කියලා මේ how to bet කියන එක එබුවාම ඔයාලට ඒක සම්පූර්ණම විස්තරයක් දාලා තියෙනවා. මෙන්න මෙහෙම විස්තරයක් එනවා කොහොමද බෙට් කරන්නේ කියලා. හරිද? ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ, මේ කන්ටැක්ට් ඇඩ්මින් කරගන්න පුළුවන්, කන්ටැක්ට් කරගන්නත් පුළුවන් මෙතනින්. හරිද? ඊට පස්සේ VIP ගන්නවා නම් ඒ විදිහට හදා ගන්නත් පුළුවන්. ඊට පස්සේ, අපි බලමු ඊට පස්සේ how to bet එක දන්නා. ඊට පස්සේ මනි මැනේජ්මන්ට් එක. මේකේ ඕන විදිහට ගහන්න බෑ. ඒ කියන්නේ ඔයාගේ දැන් ඔන්න, මෙතන මේ මනි මැනේජ්මන්ට් කියන එකට ක්ලික් කරපුවාම ඔයාට එනවා, කැපිටල් එක ලබා දෙන්න. ඒ කියන්නේ ඔයාගේ ඇකවුන්ට් එකේ දැන් කීයක් තියෙනවද කියලා. මං කියනවා දැන් මං ගාව රුපියල් 4000යි තියෙන්නේ කියලා. හරිද? අන්න ඔන්න 4000 දුවපුවාම ඒකෙන්ම සිලෙක්ට් කරලා කියනවා කොහොමද දාන්න ඕන කියලා. ඒ කියන්නේ 2x, signal මේකෙන් හදාගන්න ඉතින් මං කියා දෙන්නම්. ඒක හදා ගන්න ඕන නම් පළවෙනි එකට 200ක් දාන්න, දෙවෙනි එකට 160ක් දාන්න. 20 සිග්නල් එකකට නම් අල්ලන්නේ පළවෙනි එකට 160ක් දාන්න, දෙවෙනි එකට 80ක් දාන්න. 4000ක් තියෙනවා නම්. එතකොට හයි ඔඩ් එකක්, ඒ කියන්නේ, 35 එකක් නම් අල්ලන්නේ පළවෙනි එකට 80ක් දාන්න, දෙවෙනි එකට 40ක් දාන්න සහ ඒවා කෑෂ් අවුට් කරන එකට 1.5x වලින්, 3x වලින්, 20x වලින් ඒවා ඒ විස්තර ඔක්කොම මේක පැහැදිලිව තියෙනවා බලන්න. ඊට අමතරව සපෝට් එකක් ඕන නම් මෙතන මේ කන්ටැක්ට් බොස්, මේ කන්ටැක්ට් බොට් ඇඩ්මින් කියන එක උඩ ක්ලික් කරාම කෙලින්ම, සපෝට් එකක් ගන්න පුළුවන්. හරිද? එතකොට ඒකේ, මනි මැනේජ්මන්ට් එක හරිද? අපි බලමු තව දැන් රුපියල් 4000ක් තියෙන කෙනෙක් නේ මං ඒ කිව්වේ. ඔන්න දැන් අපි බලමු. දැන් ආයි කැපිටල් එක ලබා දෙන්න කියලා තියෙනවා. මං ගාව තියෙනවා රුපියල්, 18000ක් කැපිටල් එකේ දැන් තියෙනවා කියලා. හිතන්නකො ඔන්න 18000ක් තියෙන කෙනෙකුට වෙන්නේ එන්නේ ඔන්න බලන්න. පළවෙනි බෙට් එකට ඒවා වෙනස් වෙලා එන්නේ. ඒ ඔයා දාන්න ඕනේ හැම වෙලේම ඔයාගේ තියෙන එක බෙට් එකක් දාලා ඉවරලා ආයි බෙට් එක දානකොට ඒ කැපිටල් එක දාන්න ඕනේ. එතකොට තමයි ඒ දාන ගාන ගලවන තැන මේකෙන්ම කියනවා. හරිද? ඊට පස්සේ සිග්නල් ක්‍රියේට් කරගන්න. සිග්නල් ක්‍රියේට් කරගන්න විදිය මේ how to bet කියන එකේ තියෙනවා. ඒ විදියට බලලා ඒකේ තියෙන විදියට ටයිම් ටික දෙන්න තියෙනවා. හරිද? මෙන්න මෙහෙම. දැන් 2x signal, 2x signal create කරගන්න විදිහ, අරක තියෙනවා අරකේ. ඔන්න අවසන් වෙලාව දෙන්න. ඒකේ තියෙන වෙලාවට ඔයා ගිහලා වෙලාව දෙන්න. මම දෙනවා දැන් 15යි 29යි කියලා. ඔන්න දුන්න ගමන් එනවා ඊළඟට දෙකේ ඒවා යන සිග්නල් ටික. හරිද? සිග්නල් 10ක් එනවා. ඉතින් ඒ වගේ දිගින් දිගටම දවස පුරාම ඔයාලට සිග්නල් හදා ගන්න පුළුවන්. මේවා හරියටම වෙලාවටම යනවා. හරිද? ඒව ඔක්කොම මේකේ විස්තරේ තියෙනවා. ඊට පස්සේ අපි, බලමු මේවා මේ, ප්‍රෙඩික්ට් ඇප් එකක් අවුරුදු ගාණක් ඩේටා ඇද කරලා AI හරහා ඇනලයිස් කරලා තමයි මේක හදලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු හයි ඔඩ් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඔන්න දැන් හයි ඔඩ් එක කියන එක එබුවා. ඊට පස්සේ අවසන් වටේ වෙලාව ලබා දෙන්න. ඔන්න හයි ඔඩ් එක අපි කියමු අවසන් වටේ ගියේ. මේක තියෙන විස්තරේ කියන විදිහට දෙන්න. 15.30 කියලා අපි කියමුකෝ. ඔන්න ඊළඟට යන වෙලාවල් තුනක් දෙනවා. මේ තුන හයි ඔඩ්. මේ 20 ඒවා කොහොමද හදාගන්නේ? 30 35 ඒවා කොහොමද හදාගන්නේ? 50 ඒවා කොහොමද හදාගන්නේ? 100 ඒවා කොහොමද හදාගන්නේ කියලා. දැන් මේ මං 20 එකක් දැම්මේ. 20 ඒවා තුනක් යන ටයිම් තුන තියෙන. ඒ කියන්නේ ඊළඟ එක 15.33ට යනවා, 15.53ට යනවා, 16.13ට යනවා. ඒ අතරතුර 20 කෑලි තුනක් යනවා. ඒ යන කෑලි තුන. හරිද? යනවා මෙතන 35 90 50. ඒක කොහොමද, ටයිම් එක හරියට මෙන්ටර් කරගන්නේ කියන එක තියෙන්නේ මෙන්න මේ how to bet කියන එකේ තමයි තියෙන්නේ. ඒ විස්තරේ සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ඇප් එක හරහා මේ හොට්බොට් හරහා ඔයාලට දැන් ලේසියෙන් පුළුවන්, වැඩේ කරගෙන යන්න. එහෙම නැත්නම් මේක අරගෙන ඔයාලට පුළුවන් මේ සිග්නල් ගෲප් එකක් පටන් අරගෙන මේ සිග්නල් ටික ඒ ගෲප් එකේ දාලත් අමතර අර්නින් එකක් වුණත් ගන්න පුළුවන් මේ ඇප් එක හරහා, මේ හොට්බොට් හරහා. මේක ඔයාලට, මේ බෙට් කරන්න ගන්න කියන්නේ ඔයාලට මේකේ විස්තර නැත්තම් මේක කොහොමද දැන් මේක දන්නවනේ ඔක්කොම විස්තර ටික මේකේ, මේ ගන්න ඕන නම් මොකද කී එක ගන්න ඕන කට්ටිය මේ කන්ටැක්ට්, බොට් ඔබන්න නැත්තම්, මේක යට දාලා තියෙන WhatsApp ඒවට ඊට පස්සේ, Telegram වලට මැසේජ් කරන්න. එතකොට මම කී එක ගන්න විදිය කියන්නම්. දැන් හැමෝටම ජය වේවා..